my pocket. I need that fuel inside my rocket. Blast out, baby, you can see me in the cockpit. With a blunt 3, 2, 1, taking මුලින්ම ඔයාලා මෙන්න මේ වගේ වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්න. 2 3. දැන් රෙකෝඩ් කරගත්ත වීඩියෝ එක CapCut එකට දාගන්න. දැන් ඒ වීඩියෝ එක ඩුප්ලිකේට් කරගන්න. දැන් ඒක ඕවර්ලේ කරගෙන යටට දාගන්න. දෙකම එක බැක්ග්‍රවුන්ඩ් එකට සෙට් වෙන විදියට දාගන්න. දැන් ඔතනින් ගිහිල්ලා රිමූව් බැක්ග්‍රවුන්ඩ් ගිහිල්ලා ඉවර වෙලා කස්ටම් රිමූවල් ගිහිල්ලා ඉවර වෙලා මේ අපේ ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරගන්න. ඒ කියන්නේ අපි සාමාන්‍ය ටෙක්ස්ට් එක එන්න ඕන එකට එහා පැත්තෙන් නම් ඒ ටික ඔක්කොම සිලෙක්ට් කරගන්න. ඔය විදියට ඔක්කොම සිලෙක්ට් කරගෙන දැන් ටෙක්ස්ට් එක ඇඩ් කරගන්න ඔයාලා. ඕන ටෙක්ස්ට් එක ඇඩ් කරගත්තට පස්සේ අපිට ඕන සයිස් එකට හදාගෙන දැන් ඔයාලට කැමති ෆොන්ට් එකක් ඒකට ඇඩ් කරගන්න. ඊට පස්සේ ඒකේ දිග එහෙම හදාගෙන මේකට කී ෆ්‍රේම් ටිකක් ඇඩ් කරගෙන යන්න. ඔයාලට කොහොමද එන්න ඕන කියලා බලලා ඔයාලා කී ෆ්‍රේම් ටිකක් ඇඩ් කරගෙන යන්න. දැන් ඊට පස්සේ මෙතන මේ යට තියෙනවා ලේයර්ස් කියලා. ඒකේ ලේයර්ස් වලට මේ ලේයර්ස් මාරු කරගන්න. ඊට පස්සේ ඔයාලා ෆොන්ට් වලට ගිහිල්ලා සාමාන්‍යයෙන් ඔයාලට කැමති කලර් එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ මම ඔන්න විදියට තමයි වීඩියෝ එක එක්ස්පෝට් කරන්නේ. 8, 5, 4, I'm walking, make the ground shake, step the motherfucker mosh pit. Ain't nobody safe, ain't nobody got an option. Put again, drop them bombs on you.